බලමුද ඔයාලගේ ආදරය ගැන රීඩින් එකක්. ඔන්න ඉතින් ඔයා දැනට ආදර සම්බන්ධතාවයක නම් ඉන්නේ, අන්න එයාලට විශ්වෙන් දෙන පණිවිඩයක්. වීඩියෝ එක අහම්බෙන් හරි දැකලා බලන්න හිතුණා නම් මේක ඔයාට ගැලපෙනවා. ඉතින් බලන්න මේ කාඩ් දෙක දිහා. The World, Ten of Pentacles. ඉතින් ඔයාගේ දැනට තියෙන කිසිම ප්‍රශ්නයක් නැති ආදර සම්බන්ධතාවයක් ඔයාට දැනට තියෙනවා නම්, ආදර සම්බන්ධතාවය ගැන ඔයාට විශ්වයෙන් දෙන පණිවිඩය මොකද්ද? මේ කාඩ් එක දිහා හොඳින් බලන්න. මේකෙන් ඔයාගේ ආදරය ගැන කියවෙන සුපිරිම රීඩින් එකක්. ආදරය ගැන කියවෙන සුපිරිම රීඩින් එකක් මේ කාඩ් දෙකෙන්. The World කියන්නේ ඔයාට ඔයාගේ මුළු ලෝකෙම ලැබිලා ඉවරයි. ඔයාගේ සහකරු හෝ සහකාරිය ළඟ ඔයාට දැනෙන්නේ පුදුමාකාර සැනසීමක් සහ පරිපූර්ණත්වයක්. මේ කාඩ් එකෙන් කියවෙන්නේ ඒකයි. දෙවෙනි කාඩ් එකෙන් කියවෙන්නේ Ten of Pentacles. මේකෙන් කියන්නේ ඔයාගේ ආදරය නිකම්ම නිකන් තාවකාලික එකක් නෙවෙයි. මේක ඉතාමත් ස්ථාවර ශක්තිමත් බැඳීමක්. ඉදිරියේදී පවුලේ අයගේ ආශිර්වාදයත් එක්ක ලස්සන විවාහ ජීවිතයකට යන්න වාසනාව තියෙනවා. කෙටියෙන්ම කිව්වොත් ඔයා ඉන්නේ ඔයාට ගැලපෙනම නියම කෙනා එක්කයි. මේ සුබ පණිවිඩය ක්ලේම් කරගන්න යස් කියලා කමෙන්ට් කරන්න, විශ්ව මාතාවට ස්තුතිවන්ත කරන්න. ඉතින් මාව ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ගිහින් එන්න සුබ දවසක්.